ඔහු වැදුනා වගේ දැනුනේ. ඔබ වෙනතක ගිය අයුරු සිහි වී වැටුණා කඳුලේ. හෙලෝ ෂගෝලා, මොකද ඔයාලා කරනවා? ඔයාලා අලුත් වීඩියෝ එක එනකම් බලන් හිටියද? 20 22 මට වීඩියෝස් දාන්න බැරුණා. ඒක නිසා මම අලුත් විදියට 20 23 පටන් ගත්ත ගමන් පය වෙලා හිටියේ මම කලින් අවුරුද්දේ. දැන් පය නෑ. ඒක නිසා මම අලුත් වීඩියෝස් දාන තමයි එනවා. මේ නැල්ල තම්බි තමයි දිගටම ඉස්සරහට රියැක්ෂන් වීඩියෝස් කරනවා. අපි යමු අද වීඩියෝ එකට. මොකද මට රියැක්ෂන් කරන්න තියෙනවා කියලා බලන්න. මට තම වීඩියෝස් නෑනේ. ඒක නිසා මම ගියා TikTok විරෝධී සංගමයට වීඩියෝස් ටිකක් රියැක්ට් කරන්න හොයාගෙන. ඉතින් අපි තියෙනවා ඉස්සෙල්ලාම වීඩියෝ එකක් බලමු පොඩ මොකද අප්පා කියනවා කියලා. ඒ අන්නා මොකද අප්පා මේ කරනවා? ඒ ඇයි අප්පා මේම කරනවා? ඒ කිරිපණුවාද? කිරිපණුවා. Oh no! Musical show මචං. මචං අයියෝ ඔයාලවත් කියන්න අයියෝ මේ මනුෂ්‍යයා මොකද කරනවා කියලා අප්පා පලයන් කමෙන්ට් එකක් දාලා කියන්න මේ ඇයි අප්පා මේම මියුසිකල් ෂෝ වලට ගිහලා කිරිපණුවෝ ඉන්නවා නම් යන්න එපා. ඔයාලට මම කියන්නේ කිරිපණුවෝ ඉන්නවා නම් මියුසිකල් ෂෝ වලට යන්න එපා මචං. ඒක හරි නෑ නේ නේද? Okay. පොඩි පොඩි කැට පේලි පේලි ආස ඉඳලා ආවලු හරි හරියට තිත්ත පැටව් වැස්ස දැකලා නැටුවලු. ඒ ඒ ඒ මට සතුටුයි අප්පා මේ අපේ ලංකාව ගැන මට පට්ට සතුටුයි. දැන් අපේ අප්පා අண்ணා තම්බි නැන්දා මාමා අයියා අක්කා සේරම දැන් සේරම වැඩ නවත්තලා TikTok එක තමා කරනවා. ඉතින් අපිට කිසි ප්‍රශ්න නෑ. Oh my God! Wow! සේරටම අපි කාටද අප්පා ස්තුති කරන්න ඕන? අපේ මහින්ද මහත්තයාට නේද අප්පා? මහින්ද මහත්තයා අයියෝ ශාමි වයසක ගෑන්ස්ටර් කෙනෙක් ඉන්නවා බලමු මොකද කියලා වීඩියෝ එකේ දාලා තියෙනවා. ඌ තමයි කොටියා රියල් කොටියා. මස් කඩේ ටෙන්ඩර් එක ගන්න ගියපු අපේ කොටියා ගොඩ චණ්ඩි එක අප්පා. මොකක් ගහලා මැරුවා. ඌව සල්ලි වලට ගන්න බෑ සර්. බලන්න ඌ නියම කෙලින් මිනිහෙක් සර්. ඕක ඇවිල්ලා පද්මගේ වෙඩිල්ලක්. ඕක ඇවිල්ලා රියල් කුස්ති මැෂිමක්. පද්මේ කිව්වොත් ඕක ඕනේ. ඒ ඇයි අප්පා දිව දානවා? චණ්ඩි දිව දානවද අප්පා? ඔය අපේ නාකි අම්පඩා මැෂින් පවා ඉතින් ටික්ටොක් එක තමා කරනවා. ඉතින් මේ හොඳයි තමා. මට කරන්න දෙයක්ත් තියෙනවා, මට බලන්න දෙයක්ත් තියෙනවා. මුන් ටික්ටොක් කරනවා මං බලනවා. ඉතින් හොඳයි. අයියෝ සුදු නෝනා ඇයි අප්පා අඬනවා? ඒක අඬන්න එපා. අපි වීඩියෝ පොඩ නවත්තමු. The next day. HP ඇයි මණිකා? ඇයි මණිකා? මතීෂ මොකෝ අක්ක රොෂ් ඇයි අක්කා අඬන්න? බලන්න අපේ මිනිස්සුන්ගේ තියෙන ශානුකම්පිතව ඒකට වචන නෑ අප්පා. ඒ කිරි පූසෙක් නේ අප්පා. උඩ තියෙන ෂෙප්. ගෙන් කරදරේ ෂගෝ. ආ ඇත්තද? එතකොට අනිත් ප්‍රේම මිහිරි වෙන්නේ නැති. හරි බලාගමුකෝ. මං පෙන්නන්නම් මේ නෙත්මි කවුද කියලා. ඕම ඉන ඕම ඉන ඕම ඉන. එතකොට මේ ඉන්නේ නෙත්මි. එතකොට මේ ඉන්නේ නෙත්මිගේ දරුවද අප්පා? මොනවද අප්පා මේ කරන කිරි වැඩ? ඈ තමන්ගේ දරුවා එක්ක ඇවිල්ලා ටික්ටොක් එක කරනවා. කිරි ටික්ටොක් නේ අප්පා දැන් කියන්නේ අපි. ඒ මොනවද අප්පා? බලන්න ඇවිල්ලා තියෙනවා. What? What the fuck? වල් ටික්ටොක්.. රිවීල් එකක් යම පේනවා. ආ අඩෝ දුවනවා. ඇයි අප්පා එහෙම කරනවා, කිරි වැඩ කරන්න එපා. Wait a minute. Who are you? මේ බුදුහාමුදුරුවෝද බං? නෑ. අනේ මගේ ස්වාමී. මේක තව ටිකක් මැද්දට කරලා ඉන්න. කොහෙටද නිමාෂි ඔය ගහන්නේ? අපි අපහාස කරලා සෝරි මචං. සමාව ඉල්ලන්න. අඩෝ සෝරි ඈ. මා වේවා. හරිනේ කාරිනේ උයලා අතල් නම් ඇල්ලුවට කමක් නෑ. ඒක කාරි නෑ. ඉතින් මේ වගේ වඩ ඒක ටිපර් වෙන හොඳ නෑ. මොකද ඇත්තටම මොකද්ද මේ තියෙන්නේ? ඔය තැන් තැන් වලට ගහලා වැඩක් නැහැ. ඔයාලටයි ඔයාලගේ දෙමව්පියන්ටයි නිවා ගන්න බැරුව කොයි වෙලාවෙත් රාග ගින්නෙන් ඇවිලෙන තැන් නිවා ගන්න මතක තියාගන්න. විරාගී විතරාගී මිනිස්සුන්ටත් ඒ ගින්න නිවා ගන්න කියලයි. ගුලවිට සුදර්ශ හිමි. Emotional damage. මචං මේමයි මේ වීඩියෝ එක ගැන මම සීරියස් කතාවක් කියන්නම්. මේක ඇත්තටම ආතල් එකට කරා නම් ඇත්තටම මේ වගේ දේවල් වලට ටිපර් වෙලා තේරුමක් නෑ. මීට වඩා ලොකු දේවල් සිද්ධ වෙනවා. හැබැයි මේ කෙනෙක්ට මේව කියන්න පුළුවන්, මේකට අපි විරුද්ධ වුණේ නැත්තම් ඊට වඩා දේවල් ලොකුවට වෙන්න පුළුවන් කියලා. වෙන්න පුළුවන්. හැබැයි මේක එක්තරා විදියක ගොන් ආතල් එකක්. ඒ ගොන් ආතල් එක සීරියස් ගන්න නැතුව මේක ගොන් ආතල් එකක් විදියටම අතහැරලා දැම්මොත්, මේ වගේ දේවල් වෙන්නේ නැතුව තියෙයි. උන්ට අල්ලන්න ඕන නම් ඒක අපි හදලා තියෙනවා නම් උන්ට අල්ලගන්න බැරි නම් මොන දෙයක් කරපුවාවේ. ඒ සීරියස් වැඩේ වුණාද මන්ද හිතන්න එපා, වැඩේ හිතන්න එපා, සීරියස් ගන්න එපා. මේ වීඩියෝ එකත් එහෙමයි, මං කියන කතාත් එහෙමයි. වැඩේ සීරියස් ගන්න එපා. පොඩි චිල් එකක් අරගෙන ආතල් එකේ ජීවත් වෙමු. නේ නේ උඹලා තව දික්කි නෑ. මොකද මොනවද දැක්කේ නෝනා? අයි ඒක දැන් අපිලාඩා කියන්නේ අර මැද ඇඟිල්ලේ. ඒ දැන් බෑ ඔය අවධානය දෙන්නනේ. ඉතින් මේ ඇඟිල්ලෙත් නෑනේ. මේ ඇඟිල්ල දෙකේ විතරයි තියෙන්නේ. දැන් ඔබ විශේෂ දෙයක් නෑ ඉතින් මේ හිනා වෙන්න ඕනේ නෑ ඉතින්. අපි වීඩියෝ එකක් දැම්මොත් ඒ වීඩියෝ එකට මේ කොපි කරනවා. කොපි කරලා උන් ලයික් ගන්න උන් වීඩියෝ එක හදනවා. උන් පිරිමි ගමන් ලැජ්ජයි යකඩෝ. ලෝරාක් නෑ. අංජබජල් මණිකොංජල් අපි කරන පළජොලිය වගේ තමයි. අනේ භවේ. ඒ මචං එහෙම කරන්න එපා මචං. එයා ඔලා වීඩියෝ එක දැම්මට පස්සේ ඔයාලා ඒක අරගෙන කොපි කරන්න එපා. ඒ හිරි වැඩක් නේ මචං. මිනිහා මහන්සි වෙන් තමයි වීඩියෝ එක කරනවා. ඔයාලා කොපි කරලා දැම්මාම එහෙම කරන්න පුළුවන්ද? එහෙම උක්කන්න පුළුවන්ද මචං? එහෙම කොපි කරන්න හදන්න එපා මේ මේකේ. එහෙම කිරි වැඩ කරන්න එපා මේ මේ තම්බි එනකන් එහෙම කිරි වැඩ බෑ හරිද? 5 menit kemudian. අයියෝ ශශි නිෂාදී නංගි මොකද බං මේ? යා අයියෝ චන්දරු මොනවට තරු දෙනවද මන්ද අප්පා මට නම් තේරෙන්නේ නෑ. What's up guys, මගේ මේ වීඩියෝ එකට කමෙන්ට් WhatsApp guys. WhatsApp WhatsApp WhatsApp. 500යි ලයික් 10යි ආවොත් like. ජනවාරි පළවෙනිදාට මං මේ වැවට හාල් ගෝණි 20000ක් දාලා අතන. අර ගෑනු නාන මංකඩ වලින් පොල් කිරි මිරිකලා දාලා පස්සේ වැව රත් වෙන්න මේ වැව් පිටියට කැලේටම ගින්දර තියලා ජනවාරි 1 වෙනිදාට මං කිරි උතුර ඇඳුමකුත් අරගෙන දීපන්. එහෙම ලයික් දායි කමෙන්ට් දායි આવොත් උඹලා අම්මට ඉඳුමකුත් අරන් දීපන්. මම කිව්වා කියලා අරන් දීපන්කෝ. ඉතින් ගොඩක් කට්ටියට උත්තරයක් ගෙනාවා අහපු ප්‍රශ්නයකට. ඇයි ඔයාලත් එක්ක වීඩියෝ කරන්න අපිත් ආසයි. ඔයාලා කොහෙද වීඩියෝ කරන්නේ? අපිවත් ගන්න බැරි හිමීට අනින්න. කැමරාව. ටීම් දෙකක් ගැහුවා. අපි වීඩියෝ කරන්නේ ගාල්ලෙයි කොළඹයි. කොළඹ ගෝල් ෆේස් ගාල කොටුව. ඉතින් ඔන්න ටීම් දෙකක් ගැහුවා. ගාල්ල අයට වෙනම ටීම් එක, කොළඹ අයට වෙනම ටීම් එකක්. ටීම් එකට 12යි ගන්න. කෙල්ල කොල්ල. ඉතින් මචං ඔය උయ్యాලලා ටික්ටොක් කරන බුකේ අමාරුව හොඳටම තියෙනවා නම් දැන් ටික්ටොක් කරන ඉස්සර වගේ කරන්න බෑ ටීම් විදියට හැම තැනම කරන්නත් බෑ. ඒ තැන් ඒවට අදාළ විශේෂ තැන් තියෙනවා. ඒ වගේම විශේෂ ලෙක්චර්ස් කරන කට්ටිය ඉන්නවා. මේ වගේ ඒ එකතු වෙලා කරන්න ඕන. මේ ටීම් එකට ගන්න සීමිත ප්‍රමාණයක් එහෙම ඉන්නවා නම් මෙයාව කන්ටැක්ට් කරගෙන මේ වගේ ලබ්බේ ටික්ටොක් කරන්න. ඔව් සුදු නෝනා මොකද මේ කරනවා? මොන වතුර දාලා බිව්වේ? ඔහු හොඳයි ඉතින් ඒ හොඳ නෑ ඉතින් මුක්කුවත් මට කියන්න බෑ අප්පා මට මගේ කට කුණු හarp තමයි එනවා. ඌ තමයි කොටියා රියල් කොටියා. මස් කඩේ ටෙන්ඩර් එක ගන්න ගියපු අපේ සෙට් එකක්. මොකක් ගහලා අම්මෝ සුද්දා ඒ ඩාන්ස් එක අප්පා. ඌ නියම කෙලින් මිනිහෙක් සර්. ඕක ඇවිල්ලා පද්මගේ වෙඩිල්ල. ඩාන්ස් එක. ඕක ඇවිල්ලා රියල් කුස්ති මැෂිමක්. මාර ඩාන්ස් එක අප්පා. Got him! හරිම ලස්සනයි. මාර ෆැන්ටැස්ටික්. නයිස්. උයාගේ දෝනිගේ පුරිය විදලාද තියෙන්නේ නේද? උයා ඔයාගේ දෝනිගේ පුරිය විදලා නැත්තම් ඔයා දුක් වෙන ඕන. ඔයා දුක් වෙලා හෙඩම එක්කන් ගිහිල්ලා ඔයාගේ දෝනිගේ පුරිය විදින්න ඕන. බලන්න මේ සුදු අප්පච්චිගේ වීර වික්‍රමය ඒ දෝනිත් එක්ක ගිහිල්ලා දෝනිගේ පුරිය විදිනවා. අයියෝ රිදෙනවා. අප්පච්චි අයියෝ ශාමි රිදෙනවා. මොන උත්තුවල්ද අප්පා මේ. හොඳයි. කමක් නෑ. උන්ට හොඳ නම් බුරිය බැරි නම් විදගත්ත මට මොකද? Okay. මොකද හර්ෂ ලක්මාල් මේ අහපන්. උඹලා පොත්පත් වලින් ඉගෙන ගත්ත පාඩම් අපි ඉගෙන ගත්තේ සමාජයෙන් මෙනික. යකෝ මීට වඩා හොඳට මඩ සිංහල කතා කරන්න පුළුවන්. ගණ පුළුවන් හැම සෘෂ්ටියම ගැව්වේ අවශට. ධෝනි උඹ මාව හදන්න දැඟලුවට මං හැදෙන එකෙක් නොවෙයි මෙනික. වදන් අමද පදන් ඔය කඩින් රඟන අයියලා ජොයින්ට් පාරක් ළඟ දන ගැව්වා. දකුණේ නායට ආ නැති එකා. මේ තමයි දකුණේ නායට ආ නැති එකා. අප හිචි පුතා ගිලා පොල් කඩ පිරෙන චූ කරන පුරුදු වෙන. එතකොට ඔය වගේ පොස්ට් දාන හිතෙන්නේ නෑ. මට ඉස්සර ඔය මොම පෝස්ට් දාන හිතුණා. පස්සේ මම ගිහලා පොල් කඩ පිරෙන චූ කරන පුරුදු වුණා. ඊට පස්සේ මට ඒ වගේ දේවල් දාන හිතුන්නේ නෑ. ඒක නිසා ඔයත් හෙඩම ගිහලා අදම ගිහලා පොල් කඩ පිරෙන චූ කරන පුරුදු වෙන්න. පන්ති ගියේ අම්මගේ චූඩි දෝණි. නා නේ නා නේ නා. Yeah. නා නේ නා නේ නා නේ නා නේ නා නේ නා. අංගලා තිබු ඒවා ගල් වෙලා. I am the one, the way your son don't need. උయ్యాලට අනුන්ගේ දුක දැක්කහම හිතට එන්නේ නැද්ද කඳුලක්? බලන්න මේ වීඩියෝ එක බලලා ඇෂ් වලට කඳුළු අනිවාර්යෙන් උනනවා. මගේ වටිනකම් හිතුනේ නැත්ද කවදාකවත්. උඩ බියර් එකක් කාලා බෝතලේක බඩුනේ අප්පා. පොළු උඩ තියෙන පොල් කොෂ්ෂ දපා. මෝ සුද්ධා. මට හරිම දුකයි. ඉතින් අදට ඔච්චර තමයි වීඩියෝ එක. මට හිතෙන්නේ නෑ තව වීඩියෝ එකක් කරන්න. වීඩියෝ එක හොඳයි නම් මේ ඔය ලයික් බටන් එක ඔබන. और अगर तुम लोग नए हो तो सब्सक्राइब करो वो जो ඊට පස්සේ පතේ රතු පාට කැමති නම් අර සබ්ස්ක්‍රයිබ් කියලා බටන් එක කැමති නම් නෙවෙයි ඔබට. මොකද අප්පා සල්ලි යනවා දැන් එකක් දෙනක ඔබට අප්පා. ඔයාලා ඒකවත් කරන්නේ නෑ නේ. ඔබන්. ආ කියන්නේ ඔබන් මම පොඩ බලන් ඉන්නේ. ඒ මොකද? ආ ඒ ෂෑ. ඒ නම් බොහොම ස්ටෝරි ඈ අපි යන් ඊළඟ සතියේ තව වීඩියෝ එකක් එක්ක මේ නැල තඹි යනවා. එහෙනම් ගිහින් එනම් ඔයාලා සුබ දවසක් සතුටින් සැපෙන් ඉන්න ඕන.